අම්මලාට පින් දෙන්න ඔයාලව ලස්සන කරේ කවුද? අම්මලා. කොච්චර අත ගෑවත් සමහර උපන් කැතවල් යවන්න බෑ තමයි. හැබැයි ඒක ඉතින් හැමෝටම පොදුයි. අපිට වුණත්. නමුත් මේ අපේ අතපය හැඩ හැදුවේ කවුද? අම්මයි. ඒ නිසා ටෝක් දෙනකොට පරිස්සමෙන් ඈ. මොකද අතේ තියාගෙන හැඩ හදපු එක තමයි මේ කතා කරන්නේ. සමහර ඒවා අම්මලා ගණන් ගන්නෙත් නෑ. සමහර ඒවාලට හිත රිදෙනවා. තාත්තලා නම් මං හිතන්නේ ගණන් ගන්නෙම නෑ ඔයාලා කියන දේවල්. තාත්තලාට පහදනවනේ තාත්තෝ ඔයා ඕක මේ අහන්නකෝ මං කියන එක. දැන් කියලා ඔක්කොම කරාට පස්සේ තේරුණාද? අනේ පලයන් යන්න. මට ඒක පෙන්නන්න බැරි තරම් පොඩි. ඒ හින්දා මං සඳුන් මාමියව පිටත් කරලා යවනවා. ඔබ වෙනුවෙන්. හරි. හරි දැන් මේ ඔන්න ඔය අතේ තියෙන ඒවා ටික බලන්නකෝ හරියට ෆෝකස් කරන්න. ෆෝකස් කරන්න හරියට. කෝ ඉන්දුනිල් ෆෝකස්. හා රයිට්. මේ තියෙන්නේ. බලන්න සඳුන් මාමිගේ අත. ආ ඔය අත කී දෙනෙක් නම් අල්ලන්නේ නැද්ද? හරි? හරි. මූට වෙච්ච නැති මීට වඩා හොඳයි වහ ටිකක් දුන්නා නම්. අත හරි ආයෙ තියන්න ආයෙ තියන්න. කො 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 කො. කෑගල්ලේ පැත්තේ ඉන්නවා. ඔව් දැන් ආයෙ හොයාගන්න බැරුවද හිටියේ? මේ හා ඒකයි හරි. ළමයෙක්ට හිතෙන්න පුළුවන්නේ අලි හොඬක්. කෝඩේටා. කූඩැල්ල. මම මාව නයෙක් ගිල්ලත් කමක් නෑ බය නෑ. මෙන්න මේකට බයයි. බය නෑ අප්පිරියයි. මුන් නගිනවා මෙහෙම උඩට. ඊට පස්සේ හොයන්න බෑනේ. හොයන්න බෑ මුන් මේ මුන් පිපිරෙනවා ලේ බීලා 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 මෙහෙ මේ එතකොට බ්ලීඩින්. හොයලා මෙහෙම තියෙනවා. තියලා මේක අරගෙන ආයෙ හොයන. ගෑනු කෙනෙක් මැරුණා. ඇයි? චූ කරන්න ඉඳගෙන. අපිට ඒ චාන්ස් එක තියෙනවා. මොන දේ වුණත් ඒ ගැන සන්තෝෂයක් හිතේ තියෙනවා. නෑ මාර වේදනාවක්. බඩ රිදෙන්න අරන්. අනේ මම අනේ මට තේරෙන්නේ නැති මේක තේරුණේම නැද්ද අප්පා එච්චරම. නෑ ඒක මාර දෙයක් ඒක මේ ඊට පස්සේ ඉතින් ආයෙ සර්ජරි කරලා එන කේස් එක නමුත් මැරුණා කියලා තමයි මට මතක. බල්ලන්ගේ නාහෙන් නොනවත්වා ලේ එනවා. බල්ලා කතා කරලා කියන්නෙත් නෑනේ. දැන් මේවා අර එපිස්ටේසිස් කියලා කියනවා මේ හයි බ්ලඩ් ප්‍රෙෂර් වෙන්න ඇති. ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් එක නවත්තන්නයි අරවට මේවට ලේ දීලා බලනකොට ඇතුලේ කූඩැල්ලෙක්. ඉතින් ඒ හින්දා ඉස්සෙල්ලම බලන්න ඕන නොස්ට්‍රිල්ස් වලින් ඇතුලේ ඉන්නවද කියලා භාණ්ඩේ. ඉන්නවනම් අර අර එකක් දාලා ඇදලා ගන්නවා. බල්ලා මොකුත් නෑ ආයේ. බලු භාෂාවෙන් ඊට පස්සේ ළමයි දැන් ඔය කූඩැල්ලගේ මෙහෙම එකක් තියෙනවා දැඩි කෙඳි නෑ. දැන් මේක දැන් මට මතක මෙහෙමයි. අධි රාජධානිය රාජධානීය වංශයේ වර්ගයේ ගෝත්‍රයේ කුලයේ ගණයේ විශේෂය. ආයේ වෙන ඒවා නෑ. අන්න රජා වංගුවේ ගේමක් ගහනවා අනමන ඒවා. ඕනේ නෑ. ඕනේ නෑ. එහෙම ඕනේ නෑ. දැන් මේ වෙනකොට ඔයාලා මේක ඒ ඒ ස්ටෙප් එක පැනලා තියෙන්නේ. ඕ ලෙවල් වලට ඇත්තට මේක හොඳ හොඳ උත්සාහයක් ඒක. ඒ ලෙවල් වගේ එනකොට ඒක ඕනේ නෑ. දැන් ඔයාලට හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරොන් එහෙම එහෙම කියාගෙන කියාගෙන යන්න පුළුවන් එන්න ඕන. හා හා හීලිලිගේ බෙල්ල වැලිලේ අපලගේ ආච්චිට හාල් ගරලා ලිලි මෙහෙම එල ඕනේ නෑ. මොකුත් ඕනේ නෑ. හරකට කියන්නේ මොකද්ද? මේ චිට් එක ආපහු යවමු මේක එවපු ළමයාට යටින් නම ලියා ගන්න කියලා.. පුතාත් පුතාගේ නම ලියලා මට එවන්න ඕන. දැන් මං පන්තියේ කියවනවා. මදුරුවෝ කනවා. කෑම කාපල්ලකෝ. බලපන් ඈ. ඔව් බලපන් ඔව්. එතකොට සර් මිනිස්සයාගේ පොඩි එකා පොඩි කාලෙදි චූටි කාලෙදි දන ගානවනේ. එතකොට ඒ කාලෙදි උරගයෙක්ද සීරපායියෙක්ද? යකෝ දැන් සමහර එවුන්ගේ මහ එවුන් මහ එකා බීලා දන ගානව නේද? එතකොට උරගයෙක්ද ඔව්? හ්ම්? දැන් අම්මට කැල්සියම් කොහෙන්ද? එහෙනම් කිරි දෙන අම්මලා මොනවා ගන්න ඕනද පිටින්? කැල්සියම්. කැල්සියම් ගන්න පුළුවන් ක්‍රමය හුණු ගල් කනවා කියලා එහෙම කියන්නේ. කොරල් පර බිත්තර කටු ගගා. කැල්සියම් අම්මට ගන්න පුළුවන් ක්‍රමයක් කියන්නේ. අම්මත් ඈ හාල් මැස්සෝ කනවා. මේ ඉතින් ඈ ඈ තරුස. දැන් වයිෆ් ඔන්න දැන් කිරි දෙන කාලේ එනවා. උඹ දැන් ඒ අහිංසකීට එපා වෙනකන් හාල් මැස්සෝ ගෙනින් දෙනවා. ඈ ඒ අහිංසක කෙල්ල. මට ක්‍රමයක් කියන්න බලන්න. හ්ම්? හුණුත් එක්ක විට දෙන. මගේ පුතා පිළිගන්න පුළුවන් ක්‍රමයක් කියන්න. මොකද්ද කියන්නේ? කිරි දෙනවා. කවුද? ඒකට තව ගෑණියෙක් එපැයි දැන්. ඈ කොල්ලෝ. ආ ඒකට තමයි මොනවා තියෙන්නේද? අන්න ඒකයි අම්මලාට කිරි දැන් ඔය එළ කිරි එහෙම දෙන්න කියන්නේ ඒකයි ඒ කාලේ ගෙවල් වල පිටින් සල්ලි දෙන්න නෑනේ. ඒ කාලේ ගෙවල් වල ඒකයි ගෙදර ගෑණිට අමතරව වැස්සියෙක් ඇතික් කළේ. හය වුණාම ගැලවෙන්න අවදානමක් නැද්ද? ආ. ඒ හින්දා ඒ කාලෙට මේ දුව දුව යන ඒවා, පැන පැන යන ඒවා, ඇවිදීමේ නම් සංවරෙන් අර මෙන්න මෙහෙම මේ වගේ ඔහොම යන්නේ නෑ. එහෙම යන්නේ නෑ. මල් කෙල්ලෙක් මං කිය. ඈ? තේරුම් ගන්න ඒක. ගන්න පුළුවන් මුත්‍රාවල ගිල්ලන ඩිප් ටෙස්ට් කියලා එකක් තියෙනවා මේ අර කූරක් වගේ එකක් ගිල්ලන්න තියෙනවා. ඒකේ කලර් චේන්ජ් එකක් වෙනවා. ඒ වුණාම පොසිටිව් ඉතින්. හරි? ඒක සමරන විදි දෙකක් තියෙනවා. ඒක වෙනම දෙයක්. අනේ අයියේ කියලා සමරනවා එහෙම. එක්ක සමරනවා මේ අපි මේ මං ප්‍රෙග්නන්ට් කිව්වම ඉතින් ඕ වාව් කියලා මේවා කරලා පිරිමියත් මේ වෙලා එතන එහෙම එකක් තියෙනවා. තව විදිහකට සමරන්න පුළුවන් අනේ අයියේ මොකද අපි කරන්නේ කියලා. පැති දෙකම තියෙනවා. ඉන් පස්සේ ඇය මවක්. ඔබ පියෙක්..